ආදරණීයන් සියලු දෙනාටම. පොඩි දරුවන් කියන්නේ ඇත්තටම හරි ආදරණීය බැඳීමක්. එයාලා ටිකෙන් ටික ලොකු වෙද්දි දැනෙන සතුට කියලා නිම කරන්න බැහැ. ඉතින් මම මගේ පොද්දෝ එක්ක අද ක්‍රියාකාරකම යොදාගත්තේ පාට සංකලනය. ඉතින් මෙයාලට ඇත්තටම පාට හඳුන්වලා දෙන්න ඕනේ. කුඩා වයසේදී පෙර පාසල මගින් සිදුවිය යුතු පූර්ණ වගකීමක් තමයි පාට නියමිත ආකාරයෙන් හඳුන්වා දීම. ඉතින් අපි එයාලට පාට හඳුන්වා දෙන්න මෙන්න මේ වගේ ක්‍රියාකාරකමක් ලෑස්ති කරලා තිබ්බා. ඒත් එක්කම එයාලගේ මාංශ පේශි වර්ධනයට සහ කට, දිව සහ තොල් සම්බන්ධතාවයට අපි මේ පාට තවරලා දුන්නා පිඹින්න. ඒත් එක්කම තමයි විවිධ හැඩයේ මල් කපලා දුන්නා පාට ගලපන්න. ඉතින් මෙයාලා හරි අපූරුවට ඒ ක්‍රියාකාරකම සිදු කරා. ඒත් එක්කම තමයි චූටි චූටියට කොළ කිහිපයක් කපලා දීලා රවුමක් තුළ මේ පාට තුනෙන් ලස්සන ක්‍රියාකාරකමක් හදාගත්තා. ඉතින් ඔබටත් පුළුවන් ඔබේ පෙර පාසලේ මෙවැනි ක්‍රියාකාරකම් සිදු කරන්න.